අදෝ ඉතින් හැමෝටම ඉතින් අපි අද කතා කරන්නේ ශනික මෝචනය පිළිබඳව. ඉතින් ලිංගික සංසර්ගයක් අතරතුරේ තා අඩු කාලයකින් ශුක්‍ර මෝචනය වීම ශනික මෝචනය කියලා හඳුන්වනවා. ඉතින් එමගින් නිසියාකාරයේ ලිංගික තෘප්තියක් ලැබීමට අපහසු වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් සංසර්ගයක් ආරම්භ වෙලා විනාඩියක් ඇතුළත ශුක්‍ර මෝචනයක් සිදුවන්නේ නම් ඒක ශනික මෝචනයක් කියලා අපි හඳුන්වනවා. ඉතින් ජාත්‍යන්තර රෝග වර්ගීකරණයේදී මේක තප්පර 5ක් ඇතුළත ශුක්‍ර මෝචනයක් වන්නේ නම් ශනික මෝචනයක් ලෙස හඳුන්වනවා. එනමුත් මේක පිළිබඳව විවිධ මත පවතිනවා. බොහෝ පුරුෂයන් ශුක්‍ර මෝචනය හැකි තරම් පමාවනවාට කැමැත්තක් දක්වනවා. සාමාන්‍ය පුරුෂයෙක්ගේ ශුක්‍ර මෝචනය විනාඩි 4ක් හරි 8ක් හරි අතර කාලයක් තුල මේක සිදු වෙන්න පුළුවන්. ශුක්‍ර මෝචනයේදී ප්‍රමාද වීමේ රෝගයක්ද මේ අතරතුර ඇති වෙන්න පුළුවන්. ශනික මෝචනයේ කෙරෙහි ශාරීරික හේතු හැරුණු විට මානසික හේතුත් බලපාන්නට තියෙනවා. ඇතැම් විට ස්ත්‍රීන්ගේ මානසික පීඩනය මේකට බලපාන්න පුළුවන්. ඉතින් මේ ශනික මෝචනයට හේතු වන අවිනිශ්චිත බොහෝ න්‍යායයන් තියෙනවා. ඉතින් මේ නව යෞවන වේදී ස්වයං වින්දනයට හුරු වන පිරිමි දරුවන් ඉතා වේගෙන් ස්වයං වින්දනය කිරීමට හුරු වීම නිසා පසුව ඉක්මනින්ම මේ ශුක්‍ර මෝචනය වීම සිදු වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඉතා ඉක්මනින් ස්වයං වින්දනය කිරීමට හුරු වීම වෙනුවට මේක සෙමින් ක්‍රමයෙන් ස්වයං වින්දනය කිරීම සුදුසු වෙනවා. ඉතින් එසේ නොවුනහොත් ඒක ශනික මෝචනය ඇතිවීමට හේතුවක් වෙන්නට මේක අනිවාර්යෙන්ම ඉඩ තියෙනවා. ඉතින් ඊට අමතරව කිව්වොත් ඇතැම් මානසික සංකූලතාවද මේකට හේතු වෙන්න පුළුවන්. ආතතිය, කංසාව, නිසලු සංකීර්ණ ගැටලු මේකට හේතු වෙන්න පුළුවන්. ඇතැම් කායික වෛද්‍යවරුන් පරීක්ෂකයන් පවසන්නේ මේක ශනික මෝචනය කෙරෙහි සෙරටීන් නම් ස්නායු සම්ප්‍රේෂකයේ බලපෑමක් ඍජුවම බලපාන බව තමයි කියන්නේ. එසේම මේ ස්නායු පද්ධතියේ දෝෂ හා ශිෂ්ණයේ සංවේදී බවද මේකට හේතු වෙන්න පුළුවන්. ඉතින් ශුක්‍ර මෝචනය පාලනය කරන්නේ මේ මොළයේ තියෙන විශේෂිත කලාපයක් තුලින්. ස්නායු පද්ධතිය හරහා මොළයේ වෙත පණිවිඩ මත එය තීරණය වෙන්න පුළුවන්. ඉතින් මේ ශිෂ්ණය හා මොළයේ පවතින මේ පණිවිඩ ගෙන යන ස්නායු වල මේ පවතින දෝෂ නිසා මේ ශනික මෝචනය ඇති වෙන්න පුළුවන්. ඊට අමතරව ඔයාලගේ පුරස්ති ග්‍රන්ථියේ ඇතිවන රෝග තත්ත්වයන් නිසා මේ ශනික මෝචනය කියන එක ඇති වෙන්න පුළුවන්. ඉතින් මේ ශුක්‍ර මෝචනයේ මුලින්ම ශුක්‍රතරයේ උෂ්ණ කෝෂවල සිට ශුක්‍රනාල හරහා පුරස්ති ග්‍රන්ථිය වෙත ළඟා වෙනවා. ඉතින් දෙවනුව මේ මුක්‍රනාල වෙතට වේගයෙන් විදීම සිදු වෙනවා. එක්තරා රිද්මයකටම මේ මාංශ පේශි චලනය වීමෙන් මේක සිදු වෙන්න පුළුවන්. මුක්‍රනාල ඔස්සේ ගමන් කරන ශුක්‍රතරලේ ශිෂ්ණයාගෙන් පිටතට විහිදෙනවා. ඉතින් ස්වයං සාධක ස්නායු මගින් අවිච්ඡානුගව මේ ශුක්‍ර මෝචනය පාලනය කරනවා. මේ ස්නායු සුසුම්නාව මගින් මොළයට සම්බන්ධ වෙනවා. ඉතින් අපි වැඩි කතා නැතුව යමු එහෙනම්. ඔයාලට ගොඩක් තොරතුරු මම කිව්වා ශනික මෝචනය පිළිබඳව. ඉතින් අපි මේකට බලමු විසඳුම් මොනවද තියෙන්නේ කියලා. මම අද ඔයාලට විසඳුම් කීපයක්ම අරන් යනවා. ඉතින් අපි බලමු මේවට තියෙන විසඳුම් මොනවද කියලා. ඔයාලා මම මේ කියන ද්‍රව්‍ය ටික හොයාගන්නවා. මුලින් නුගමුල් කලම් 4ක්, විෂ්ණු ක්‍රාන්ති කලම් 4ක්, කොත්තමල්ලි කලම් 4ක්. මේ කිව්ව ද්‍රව්‍ය මැටි මුට්ටියක දාලා වතුර පිවිසි කෝප 8ක් දාලා ඔයාලා එකකට හිඳවලා මේක පෙරාගෙන උදේ හවස කෑමට පෙර පිවිසි කෝප භාගයක් ප්‍රමාණය දින 7ක් බොන්න. තවත් ඔයාලට හොයාගන්න පුළුවන් නම් සුදු හඳුනුනි, සැවැන්න මුල්, කුඹුක් පොතු, මාදම් පොතු, රණවරා ඇට, හෙතිතෝර වල මුල්, ඊට පස්සේ බැබිල මුල්, ඉගිනි ඇට. මෙන්න මේ කියන ද්‍රව්‍ය ටික ඔයාලට හොයාගන්න පුළුවන් නම් මේ දැන් මම කිව්ව ද්‍රව්‍ය ටික කලම් එකමාර බැගින් අරගෙන හොඳට හොදලා මේක මැටි මුට්ටියක දාලා වතුර පීරිස කෝප 8ක් දාලා ඔයාලා මේකට මේක හිඳවල පෙරා ගන්න. ඊට පස්සේ උදේ සවස කෑමට පෙර දවස් 10ක් බොන්න මේ ශනික මෝචනය කියන රෝගී තත්ත්වය ඇති වෙලා යනවා.
ඊට අමතරව කතුරු මුරුංගමල් ග්‍රෑම් 60ක් ඇල් වතුර ලොකු වීදුරුවකට දාලා රැට මේක තියලා උදේ හිස් බඩ දවස් 3ක් බොන්න. ඊට අමතරව ඉගිනියට සුදු හඳුන් කලම් 6 බැගින් රාත්‍රියේ තැඹිලි ගෙඩියකට දාලා තියලා මේක පෙරලා ඊට පස්සේ හිස් බඩ ඔයාලා මේක පානය කරන්න. මේකෙන් මේ ශනික මෝචනය කියන රෝගී තත්ත්වය වැළකීලා යනවා. ඊට පස්සේ ඔයාලට තවත් ක්‍රමයක් තියෙනවා කරගන්න පුළුවන්. ඉගිනියට කලම් 4ක්, වැල්මී කලම් 4ක්, ඊට අමතරව සුදු හඳුන් කලම් 4ක්. මේ කියන ද්‍රව්‍ය තුන හොයාගෙන මේක තැඹිලි ගෙඩියක දාලා වහලා තියලා පහුවදා උදේ හිස් බඩ මේක බොන්න. කෙනෙකුට ඔයාලට මේ ශනික මෝචනය කියන රෝගී තත්ත්වය යම්කිසි දුරකට වළක්වා ගැනීම හැකියාවක් තියෙනවා. ඊට අමතරව තවත් ක්‍රමයක් තියෙනවා. ඔයාලට හාතවාරි අලයි වැල් පෙනර වලින් කැඳයි මේක සකස් කරලා ඔයාලා දවස් 7ක් දෙකක් විතර බොන්න මේක. ඊට පස්සේ ඇරිලා යනවා. ඊට පස්සේ තවත් කාරණයක් තමයි බිත්තර දෙකක්. මේ බිත්තර දෙකේ සුදු මදේ අතුළුණු විෂ තේ හැඳි එකක් පිරිසිදු තල තේ හැඳි එකක් සමග උදේ හවස හිස් බඩ බොන්න. ඊට පස්සේ තවත් ක්‍රමයක් තමයි අමු නෙල්ලි යුෂ පීරිසි කෝප්පයක්. අපි කියනවා පතක් කියලා. මේක අරගෙන මේ පැණි දාලා මේක බොන්න. ඒකෙනුත් ඔයාලට මේ රෝගී තත්ත්වය වළක්වා ගැනීම හැකියාව තියෙනවා. ඊට අමතරව තවත් ක්‍රමයක් තියෙනවා ඔයාලට හොයාගන්න පුළුවන් නම් බැල්මි කිරිබඩු අල ඊට පස්සේ කළු උක්මුල් නෙල්ලි ඉලුක් මුල් මේ කියන ද්‍රව්‍ය පහ හොයාගන්න. ඊට පස්සේ මේ ද්‍රව්‍ය ටික කලං දෙක මදට 8 බැගින් අරගෙන වතුර පීරිසි කෝප්ප 8ක් දාලා මේක එහෙකට හිඳවලා පෙරා ගන්න. ඊට පස්සේ මේ පීරිසි කෝප්ප භාගයක ප්‍රමාණය උදේ හවස දවස් 7ක් ඔයාලා පානය කරන්න මේකෙන්. ඊට පස්සේ ඔයාලට මේ ශනික මෝචනය කියන රෝගී තත්ත්වය වළක්වා ගන්නට පුළුවන්. ඉතින් අද ඔයාලට මේ රෝගය පිළිබඳව ගොඩක් දේවල් මම කතා කරා. ඔයාලට මේක වෙන ආකාරයක් කිව්වා. ඊට පස්සේ මේකට තියෙන ඔයාලට කරගන්න පුළුවන් සරල බෙහෙත් ඖෂධ පිළිබඳවත් මම අද කතා කරා කොහොමද කරගන්නේ කියන ආරණ්‍ය සම්බන්ධව. ඉතින් අපි මේ වගේම තවත් මාතෘකාවකින් ඊළඟ දවසේ හම්බෙමු. එහෙනම් හැමෝම පරිස්සමින් ඉන්න. අතන මම ගිහින් එන්න.